ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube චැනල් එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද ඔයාලට රසම රස අයිස් කොෆී එක අලුත් විදිහකට හදාගන්න විදිය බලාගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ රසවත් අයිස් කොෆී එක කොහොමද හදාගන්නේ කියලා. මං අද මේ අයිස් කොෆී එක හදාගන්න භාවිතා කරන්නේ නෙස්කැපේ මේස හැන්දකට සීනි මේස හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම වතුර මේස හැන්දකුත් එකතු කරලා මේක අපි බීට් කරගන්න ඕනේ. ඔයාලට බීටරයක් නැත්තම් මේක ක්‍රීම් එකක් වෙනකන් ඔයාලට හැන්දකින් උනත් හොඳට කලවම් කරගන්න පුළුවන්. බීට් කරගන්නකොට මේක හොඳ ලස්සන ලයිට් කලර් ක්‍රීම් එකක් වෙනකන් මේක බීට් කරගන්න. ඊළඟ දේ තමයි මම මේ ප්‍රමාණවල් හදාගන්නේ. එක කිරි කප් එකකට සෑහෙන ප්‍රමාණයේ ඔයාලට මේ ප්‍රමාණවල් වැඩි කරලා ඔයාලට වැඩිපුර අයිස් කොෆි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. දැන් මේ විදිහට හැන්දෙන් තව ටිකක් කලවම් කරලා ලයිට් කලර් එකක් වෙනකන් තව විනාඩියක් විතර හයි ස්පීඩ් එකේ බීට් කරගන්න. දැන් අපේ නෙස්කැෆේ ක්‍රීම් එක සූදානම්. ඔයාලට පේනවා ඇති බීටරෙන් මේක කඩා වැටෙන්නේ නැහැ. ඒක තමයි පදම. දැන් මේ නෙස්කැෆේ ක්‍රීම් එක පැත්තකින් තියලා අපි අයිස් කොෆි එක සූදානම් කරගමු. අයිස් කොෆි එක සර්ව් කරන ග්ලාස් එකටම මේ විදිහට අයිස් කැට දාලා කූල් කරගත්ත ෆ්‍රෙෂ් මිල්ක් ඔයාලට පුළුවන් මේ විදිහට ග්ලාස් එක පිරෙන්න දාගන්න. ෆ්‍රෙෂ් මිල්ක් වලට කැමති නැති කවුරු හරි ඉන්නවා නම් ඔයාලට මේ අයිස් කොෆි එක අයිස් කැට දාලා කූල් වෝටර් දාලා ඊට උඩින් අපි හදාගත්ත නෙස්කැෆේ ක්‍රීම් එක උඩින් තියලා රස බලන්න පුළුවන්. ඊළඟට මේ විදිහට අපි හදාගත්ත නෙස්කැෆේ ක්‍රීම් එක උඩින් තියාගන්න. ඔයාලා බොනකොට මේක හොඳට කලවම් කර කර බොන්න. මේ විදිහට තමයි මේ නෙස්කැෆේ අයිස් කොෆි එක සර්ව් කරන්නේ. ඉතින් මම මේක තව රස කරගන්න උඩින් මී පැණි ටිකක් දාගන්නවා. ඔයාලට තියෙනවා නම් ඔයාලටත් පුළුවන් මේ විදිහට රස බලන්න. ඉතින් මේ තියෙන්නේ මම රසට ඉක්මනින්ම ගෙදරදී හදාගත්ත නෙස්කැෆේ අයිස් කොෆි එක. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. මේ වගේම තවත් රසවත් රෙසිපි එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.